ආයුබෝවන් සුබ දවසක් දවසේ ප්‍රථම ප්‍රවෘත්ති විකාශයෙන් මම යුගන්ති මෛරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල අත්‍යවශ්‍ය සේවාවන් සඳහා ජනාධිපති කාර්යසාධක බලකාය සහ තානාපතිවරු නතර හමුවක් 21 වනදා පාස්කු ප්‍රහාරයේ සමරුම් අවලංගු බව කාදිනල් හිමිපාණන් කියයි ඇඟලුම් කර්මාන්ත ශේෂ්ත්‍රයේ සේවකීන් පිළිබඳව රජයේ අවධානය යොමු විය යුතුයි සජිත් කියයි ඉදිරි දින කිහිපය තුළ රාජ්‍ය සහ පෞද්ගලික දයන්ශයේ සේවා යළි ආරම්භ කිරීමට ඇති හැකියාව සොයා බලා කඩිනම් පියවර ගන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අමාත්‍යංශ ලේකම්වරුන් වෙත දැනුම් දී තිබෙනවා. ඒ රජයේ ඉදිරි වැඩ කටයුතු සම්බන්ධයෙන් අමාත්‍යංශ ලේකම්වරුන් සමග ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී ඉදිරි දින කිහිපය තුළ රාජ්‍ය සහ පෞද්ගලික අංශයේ සේවා යළි ආරම්භ කර දෛනික කටයුතු යථාවත් කිරීම කඩිනම් කළ යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අවධාරණය देशीय आर्थिक मेन्म जन जीवित आरक्षा सेलुकटियुत क्रियात्मक जनाधिपति वेडदुरटा प्रकाश रजा इदरी वेडकटियुत संबंधे अमात्यांश लेखम वरुण समग जनाधिपति कार्यालय पवती विशेष हमुक जनाधिपति वरिया मेबाव उदाहरण कला राजकारी कटियुत वादावकिन तुरव सिदुकरगनिया हेकियांद मेन एंदरे नीतिय लिहिल किरीम केरही मेदे साकच्चावट लाकेरुना जनता वेकराश्य वीमट इडनुतबा नियमित सौख्य उपदेस पिलिपदी मेन सेवा कटियुत पवत्वागनिया में वग කීම අමාත්‍යංශ ලේකම්වරුන් සහ ආයතන ප්‍රධානීන් වෙත පවරා තිබෙනවා කෘෂි දිවර සහ ව්‍යාපාර ඇතුළු කර්මාන්ත ආයතන යළි ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය පසුබිම සැකසීමේදී ඊට අවශ්‍ය සහාය අමාත්‍යංශ වෙතින් ලබා දීමට ක්‍රියාකරන ලෙස ජනාධිපතිවරයා ලේකම්වරුන්ට දැනුම් දුන්නා අලුත් ආර්ථික රටාවක් ගොඩනැගීමේ යාන්ත්‍රණය සැකසීමේදී වගකීම අමාත්‍යංශ වෙත පැවරෙන බව ජනාධිපතිවරයා සඳහන් කළා මාර්ග ආරක්ෂාක ඉදිකිරීමේ වැඩසටහන ඇතුළු නැවත ඇති සංවර්ධන ව්‍යාපෘති යළි ඇරඹීමට පියවර ගැනෙනවා සෙසු රටවල් මුහුණදී देशीय कृषि आर्थिक केरी विशेष अवधान අලිබාබා සමූහයේ නිර්මාතෘ ජැක්මා පදනම හා අලිබාබා පදනම එක්ව කොරෝනා රෝගිය හඳුනා ගැනීමේ උපකරණ කට්ටල 20,000ක් මෙරටට පරිත්‍යාග කර තිබෙනවා. අලිබාබා සමූහයේ නිර්මාතෘ ජැක්මා පදනම හා අලිබාබා පදනම එක්ව කොරෝනා රෝගිය හඳුනා ගැනීමේ උපකරණ කට්ටල 20,000ක් මෙරටට පරිත්‍යාග කර තිබෙනවා. ඇමරිකානු ඩොලර් 129,011ක් පමණ වටිනා මෙම වෛද්‍ය උපකරණ කට්ටල ඔවුන්ගේ මෙරට නියෝජිතයන් විසින් ග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හට බාර දෙන ලැබුවා මෙම පරිත්‍යාග සිදු කර තිබෙන්නේ කොරෝනා වෛරසය පාලනය කිරීම සඳහා රජයේ ගෙන යන වැඩපිළිවෙලට සහාය දැක්වීමක් වශයෙන් මේ අතර අත්‍යවශ්‍ය සේවාවන් සඳහා ජනාධිපති කාර්යසාධක බලකායේ ප්‍රධානි බැසිල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රටවල් කිහිපයක තානාපතිවරුන්ගේ සහභාගීත්වයෙන් විශේෂ හමුවක් අරලියකා මන්දිරයේදී පැවැත්ුණා ඇමරිකාව එංගලන්තය යුරෝපානු සංගමය ඕස්ට්‍රේලියාව සහ කැනඩාව යන රටවල මෙරට සිටින තානාපතිවරුන් මෙම හමුවට සහභාගී වුණා කොරෝනා වදුරු මුවේ මෙරට රජය හා ජනතාව ලබා ඇති ප්‍රගතිය පිළිබඳව ඒ රටවල ප්‍රසාදය මෙම රටවල රාජතන්ත්‍රිකයන් විසින් ශ්‍රී ලංකා රජයට පිරිනමන ලද අතර ඉදිරි කටයුතු සඳහා එම රටවල් සහය ලබා දෙන බවද ප්‍රකාශ කර සිටියා ඇඟලුම් කර්මාන්තයේ නිරත වූවන්ට සහන ලබා දීමට රජය මැදිහත්ව කටයුතු කළ යුතු බව සමාජ ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රකාශයක් සිදු කරමින් අපේ රටේ ආර්ථිකයට වැදගත්ම දායකත්වයක් ජීවනාලියක් ලබා දෙන්නේ ඇඟලුම් කර්මාන්ත ශේෂ්ත්‍රය. රණසිංහ ප්‍රේමදාස යුගයේ ඇඟලුම් කම්හල් 200 වැඩසටහනෙන් ශක්තිය ලැබපු මේ කර්මාන්තය අද වෙන විට දවන්ත පරිහානියකට ලක් වෙලා සිටිනවා. අපේ රටේ ලක්ෂ 4ක් ඇඟලුම් කර්මාන්ත ශේෂ්ත්‍රයේ රැකියා කරනවා. අපේ නිෂ්පාදනවලට අපේ අපනයනවලට ඒ ලබා දුන්නු භාණ්ඩවලට මේ වෙන විටත් මුදල් ලැබිලා නැහැ. ඒ වගේම අනාගත ඇනවුම් අපේ කර්මාන්ත ශාලාවලට ලැබිලත් නැහැ. ඍජුවම රජයේ මැදිහත් වෙලා මේ කර්මාන්ත ශාලාවල සේවය කරන මේ කම්කරු ප්‍රජාවට විශේෂයෙන්ම කාන්තා ප්‍රජාව වැටුප් ලබා දීම සඳහා කොරෝනා වෛරසය නිසියාකාරයෙන් කලමනාකරණය කිරීමට මෙරටට හැකියාව ලැබී ඇති බව හිටපු රාජ්‍ය මාත්‍ය සුසිල් ප්‍රේමචන්ද මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් COVID-19 වෛරස් වසංගතය නිසියාකාරයෙන් කලමනාකරණය කරගන්නා වූ රටවල් අතරින් ප්‍රථම 10 අතරට එන්නට ශ්‍රී ලංකාවට පුළුවන් වෙලා තිබෙන්නේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන්, ඒ වගේම ගරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මැතිතුමන් ප්‍රමුඛ රජයේ විසින් නිසි වේලාවට
ගත්ත තීන්දුවත් එක්ක අපි දකිනවා මාධ්‍ය තුලින් විවිධ දේශපාලඥයින් දේශපාලන පක්ෂ නියෝජනය කරමින් විවිධ මත යම් යම් කරුණු සම්බන්ධයෙන් ප්‍රකාශ කරනවා. අද විපක්ෂයේ සමහර දේශපාලඥයින් සහ දේශපාලන පක්ෂ තමයි දැන් කතා කරන්නේ මේ පාර්ලිමේන්තු මැතිවරණය සම්බන්ධයෙන්. ඒ නිසා ඊටම පැහැදිලිව කියන්න ඕනේ ආණ්ඩුව ප්‍රමුඛතාවය දීලා තින්නේ මේ කොවිඩ් වසංගතය හැකියක්මනින් කළමනාකරණය කරගෙන ලෝක සෞඛ්‍ය සංවිධානයේ උපදෙස් සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් ආරක්ෂක අංශ මේ සිළු දෙනා සමග සමස්ත රාජ්‍ය යාන්ත්‍රණයම මේකට යොදවාගෙන අවශ්‍ය කටයුතු කරන්න. රට තුල පවතින තත්ත්වය හමුවේ රුපියල් 5000 දීමනාව ජනතාවට ලබා දීමට වෙහෙස වී කටයුතු කළ බවත් ඉදිරියේදී එම රාජකාරී කටයුත්තෙන් ඉවත් වීමට සමස්ත ලංකා ග්‍රාම සේවක නිලධාරීන්ගේ සංගමයේ තීරණය කරන තිබෙන බවත් එම සංගමයේ පවසනවා. ඒගාල ප්‍රදේශයේදී මධ්‍යමවා කැඳවමින් එදී ඒ 5000 දීමනා ගෙවීම සම්බන්ධව වැඩිහිටි දීමනාව සමුර්ධි දීමනාව ඒ සියලුම දීමනා 75% ගෙවිලා ගෙවලා අවසන් කළා දිනවා. දැන්ට අවසන් කරන්න තියෙන්නේ ජීවනෝපාය අහිමි වෙච්ච අයගේ රුපියල් 5000 ගෙවීමේ කාර්ය පමණයි. ඒකෙත් අග්‍රාමාත්‍ය ලේකම් කාර්යාලය තුලින් නිකුත් කරපු චක්‍රලේඛණයට අනුව අපි විසින් කමිටුව රැස් කළා. කමිටුවේ අභිමතය පරිදි සියලුම ප්‍රාදේශීය ලේකම් කාර්යාලවල ඒ ගෙවන්න ඕන අවසාන ලැයිස්තු ඊයේ වෙනකොට සකස් කළා අවසන් කළා තිබුණා. එහෙම අවසන් කළා තිබියදී ඊයේ සෞඛ්‍ය අමාත්‍යතුමිය මාධ්‍ය සාකච්ඡාවක් ඇඳවමින් ප්‍රකාශ කරනවා මේ ජීවනෝපාය සඳහා මේ නිර්ණායක යටතේ නැවත අයදුම්පත් පුරවලා මේක කරන්න ඕන කියලා මේ මාධ්‍ය සාකච්ඡාව පැවැත්තුවා. අපි ඒ පිළිබඳ දැඩි කනගාටුව ප්‍රකාශ කරනවා. පියල් 5000 ගෙවීමේ කමිටු රැස්වීම ඇතුළු සියලුම ගෙවීම් කටයුතු වලින් අපි ඉවත් වෙන්න තීරණය කරා. මොකද මේක අමාත්‍යංශ ලේකම්ගේ චක්‍රලේඛණින් එය සමුර්ධි සංවර්ධන ධාරීන්ට පවරලා තියෙන කාර්යයක්. එතකොට අපිට නෛතික බැඳීමකුත් නැහැ මේ කාර්ය කරන්න. මේක ග්‍රාමීය ධාරීන්ට ඇති වගකීමක් නෙවෙයි. ඒකෙන් අපි බැහැර කළා තියෙනවා. ඒ නිසා සියලුම ග්‍රාමීය ධාරීන් අද දින සිට මේ සියලුම කාර්ය වලින් ඉවත් වෙන බව අපි මේ අවස්ථාවේ දැනුම් දීලා සිටිනවා. පසුගිය වසරේ පාස්කු ඉරිදුන මෙරට කතෝලික දේවස්ථානයකට එල්ල වූ බෝම්බ ප්‍රහාර මාලාවට වසරක් සපිරින ලබන 21 වෙනිදා පෙර සැලසුම් කර තිබූ සියලු වැඩසටහන් අවලංගු කිරීමට තීරණය කළ බව කොළඹ අගරදුගුරු මල්කම් රංජිත් කාදිනල් හිමිපාණන් පවසනවා. යගරදුගුරු නිල නිවසේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් කොළඹ කොච්චිකාඩේ සාන්ත අන්තෝනි දේවමැදුරේ සහ කටුවපිටිය සාන්ත සෙබස්තියන් දේවමැදුරේ බෝම්බ ප්‍රහාරයෙන් නියගිය අය භූමදාන කර ඇති සුසාන භූමිවලත් අපි සංවිධානය කළ තිබුණු සියලුම අනුස්මරණ වැඩසටහන් නොපැවැත්වීමට අපි තීරණය කළා. මෙම මහා ව්‍යසනයේ සිදු දවසේ නම් අප්‍රේල් 21 වෙනි දින පළමු බෝම්බය පිපිරුණු වේලාවට එනම් උදෑසන 8:45ට මෙම අභ්‍යාසයේ නිවෙස්වල සිට හදවතින්ම සහසම්බන්ධ වෙන්නට කියලා මම ආරාධනය කරනවා සියලු දෙනාට. ලබන අඟහරුවාදා එනම් අප්‍රේල් 21 වෙනිදා උදේ 8:40ට පමණ සියලුම කිතුණු දේවස්ථානවල සීනු නාද කරන ලෙස මම කළ ඉල්ලීම හැකිනම් බෞද්ධ විහාරස්ථාන ඇතුළු සෙසු ආගමික ස්ථානවලද ක්‍රියාත්මක කරමින් මුළු රටම මෙම අනුස්මරණ අවස්ථාවට පිවිසෙන මොහොත සනිටුහන් කරන ලෙස මම ඉල්ලා සිටිනවා. උදේ 8:45ට විනාඩි 2ක නිශ්ශබ්දතාවයක් පවත්වා ගන්න කියලා මම රටේ රජයෙන් සහ අනිකුත් සියලුම ආයතන වලින් සහ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. මේ ඛේදනීය ව්‍යසනයෙන් දිවි අහිමි වූ සහ විපතට පත් වූ අය සිහි කරමින් උදේ 8:47ට පහනක් හෝ ඉටි පහනක් දැල්වා නැත්නම් ගෙදර තියෙන පහන් කූඩුවේ පහන දැල්වලා ආගමික වතාවක් කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. මේ අතර පාස්කු ප්‍රහාරයට අදාළ පරීක්ෂණ පිළිබඳව සහ පාර්ලිමේන්තු මහමැතිවරණයේ පැවැත්වීම පිළිබඳවද කාදිනල් හිමිපාණන් අදහස් පළ කළා. ඒ වගේම වැරදි හේතුන් මත අනවශ්‍ය ප්‍රශ්නයක් ඇති කරන්නට තරම් අන්තවාදී වුණු ඇතැම් පිරිසක් තමයි මේ වැඩේ පිටිපස්සේ ඉන්නේ කියන එක පැහැදිලි. ඒ නිසා මේ යම්කිසි විදියකට යම්කිසි කෙනෙක් මේකට අනුබල දීලා සහයෝගය දීලා මේකට මුදල් දීලා එහෙම මේ කට්ටියව උසිගැන්වුවා නම් ඒ අය මේ බෝම්බ ප්‍රහාරය කරපු අයටත් වඩා භයානක පිරිසක්. ඒතකොට මේ පිරිසට හෙටත් පුළුවන් ඒ වගේ එකක් සංවිධානය කරන්න. ඒ නිසා මේක පිටිපස්සේ ඉන්න අය කවුද කියන එක මේක
මේක අදහස ආවේ කොහෙන්ද මේකට මුදල් දුන්නේ කවුද මේ කට්ටියට සහයෝගය දුන්නේ කවුද කියන එක හොයා ගැනීම වැදගත් වෙනවා ඒ වගේම ඒ ඇයට රටේ නීති අනුව දඩුවම් කිරීම වැදගත් වෙනවා ඒ වැඩපිළිවෙල යන්න ඕනේ ඉදිරියට ඉතින් දැනට කෙරීගෙන යන වැඩපිළිවෙල අපි සන්තෝෂ වෙනවා මොකද යම් යම් උදවිය පිළිබඳව කරුණ සොයාගෙන ඒව ඉදිරිපත් කරලා ඒ ඇයව අත්අඩංගුවට අරගෙන ප්‍රශ්න කිරීම කිරීම ස්වාභාවික දෙයක් ඒ කියන්නේ ඒකෙන් අපිට පේනවා අර සියලුම දේ කාපට් එක යට හංගවා තැබීමේ ප්‍රතිපත්තියක් නෙමෙයි මෙතන ක්‍රියාත්මක වෙන්නේ කියලා. මම හිතන්නේ මේක ඡන්දයක් පවත්වන සුදුසු අවස්ථාවක් කියලා. ඒ නිසා මේ වෙලාවේ ඒක නෙමෙයි අපේ තියෙන්නට ඕනේ මේ ප්‍රමුඛතාව. ප්‍රමුඛතාවේ මේ කඩුල්ල පැන ගන්න එක කොහොමද? සර්ව සම්පූර්ණයෙන්ම අපේ රට මේ ප්‍රශ්නේ ගොඩ වුණ දාට තමයි අපිට ඒ ගැන හිතන්නට පුළුවන්. රටතුල පවතින තත්ත්වයත් සමග මේ මොහොතේ පාර්ලිමේන්තුව කැඳවා ජනතාවට කළ හැකි කිසිදු සේවයක් නොමැති බව හිටපු රාජ්‍ය අමාත්‍ය ජානක වකුඹුර මහතා පවසනවා. ඒ ඇඹිලිපිටිය ප්‍රදේශයේදී මාද වෙත අදහස් දක්වමින් දැන් ඡන්දේ තියනවද නැද්ද කියන එක තීන්දුව ගන්න මැතිවරණ කොමසාරිස්තුමා. එතුමාට ඒ බලය තියෙනවා. හැබැයි මේ රට දැන් අපි කියන්නේ මේ වෙලේ මේ ඡන්දේ තියන්න කියලා. මැතිවරණ කොමසාරිස් ඡන්දේ තියෙන දවසක අපි පක්ෂයක් හැටියට අපි එකට ඉදිරිපත් වෙනවා. අපි අපේක්ෂකෙක් හැටියට ඒකට මුණ දෙනවා. ඒ නිසා අපි මේ වෙලේ අපි කාර්යවත් කියලා නැහැ. ඡන්දේ තියන්න කියලා ඡන්දේ තියෙන ඕන වෙලාවක අපි ඒකට ඉදිරිපත් වෙන එක මැතිවරණ කොමසාරිස්තුමාට බලය දීලා තියෙනවා ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ අපි විපක්ෂයට කියනවා මේ රටේ අහිංසක මිනිසුන් යම් කිසි වැඩපිළිවෙලක් කරන්න ඒ අයට මේකෙන් මුදවා ගන්න අවශ්‍ය කරන සහයෝගය ලබා දෙන්න ඒකට අපි ඔක්කොම එකතු වෙමු එදා සුනාමිය ආපු වෙලේ අපි ඔක්කොම එකතු වුණා ගංග අතුරක් ගහන් අපි ඔක්කොම එකතු වෙනවා මේකෙදිත් මේ ඡන්දේ පැත්තකින් තියලා ඔක්කොම එකතු වෙලා එක වැඩක් කරමු ඒකට පාර්ලිමේන්තුව කැඳවන්න ඕනේ නැහැ දැන් මේ කොරෝනා වෛරස් ප්‍රශ්නේ තියෙන ඉලේ පාර්ලිමේන්තුව කැඳවලා මොකද කරන්න පුළුවන් කිසිම දෙයක් කරන්න විදියක් නැහැ ඒකට කාගේරි අදහසක් තියෙනවා නම් එතන අදහස ප්‍රකාශ කරන දේ ඕනනම් මාධ්‍ය හමුවක් තියලා කියන්න පුළුවන් එහෙම නැත්නම් රටක් වෙනුවෙන් තමන්ගේ අදහසක් තියෙනවා නම් ඒ අයට පුළුවන් අපේ වෛද්‍යවරුන්ට ඒ තමන්ගේ දේ කියන්න මෙන්න මේ වැඩි මේ කරොත් හොඳයි කියලා හැබැයි ওই කෑ ගහන විපක්ෂයට ඕන වෙලා නම් තියෙන ඡන්දේ කල් දාගන්න ක්‍රම තමයි දැන් හොයන්නේ එත්සමකින් අපගේ උදැසන ප්‍රවෘත්ති විකාශයේ මින්නිමාවට පත්වනවා යලිත් හමුවෙමු මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න